අද මම මේ පොඩි වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ Suzuki DRZ400SM සහ DR-Z400S යන මොඩල් දෙක අතර වෙනස්කම් ගැනයි. මේ බයික් දෙකේ වෙනස්කම් අතර ප්‍රධාන වෙනස්කම් කීපයක් අපිට බලා ගන්න පුළුවන්. සුපර්මෝටෝ බයික් එකේ එහෙම නැත්නම් DR-Z400SM version එකේ ඉදිරිපස fork inverted front fork විදියට තමයි ඇවිල්ලා තියෙන්නේ. තවත් විදියකට කියනම නම් upside down fork තමයි මේ DR-Z400SM version එකට ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට බලුවම parallel spoke style wheels ඇවිල්ලා තියෙනවා. මේක S version එකට වඩා SM version එකේ ගොඩක් පළලට ඇවිල්ලා තියෙනවා. ඊළඟට බලා ගන්න පුළුවන් විශේෂම වෙනස්කම තමයි 300mm ඉදිරිපස බ්‍රේක් ඩිස්ක් එකක් SM version එකේ ඇවිල්ලා තියෙනවා. මීට අමතරව තියෙන ස්පෙસિෆිකේෂන් වෙනස්කම් ඕගොල්ලන්ට මේ ස්පෙસિෆිකේෂන් වලින් බලා ගන්න පුළුවන්. මීට අමතරව ඔයා දන්න තවත් වෙනස්කම් තියෙනවා නම් යට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ලංකාවට වැඩිපුරම සුපර්මෝටෝ බයික් එක විතරක් එන්නේ කියලා ඔයා දන්නවනම් ඒකත් යට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. තවත් අයට මේ දේවල් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අදට ගිහිල්ලා එන්න.